Driving what lo tuh masih about the betting itu ini? Apa saya maraf sih ke mau berda? Nirwana budit pinisa dharma sakacawa awat pula berda. Terme pingwat gauni daru deka dana gati itu dharma ya tamai. Me loki kini ke nisheni mevene kan. Me tiena loki obata adala ne. Obata visaya wenna ne. ඇත්තටම මේ ලෝකය කියලා කියන්නේම පවතින එකක් නෙමෙයි. ඒක ප්‍රත්‍යයෙන් දැන් හටගන්නේ. ඒක තමයි බුදුහාමුදුරුව අපිට පෙන්වා දුන්නේ. සෑම මොහොතක්ම බුද්ධෝපාදෝ චසනය. ඒ කියන්නේ ලෝකයේ මිෂනේ ඔබට අවබෝධ කරගත්තොත් ඔබ බුදුන් දකින්න Samiping mati daruan di tamat, pada gak TV media senawal, secara kasar aja terkeragaman itu, amandu pakar aja. Agar visi mama tak keran dan mitaik kat dalam di senawal, misal, mitaik kat tilaban mungkin gawurni upasa ke daruan. Saat ini khatiu tuh lalu, itu ma, om healing khatiu tuh kalah dia. Saat jawa ini antarabadi lalu dia. Ini bagaimana api rangi di dalam luar ini panjang cinta asram ini yang nak hadalah hari yang wahan sih itu puja kalah tin ini bagaimana itu mahasiswa memudal bengkalah buddhisampajana.org kini website dah hadalah tin lah tin tawat tadu padu kan sial matam mata kehati itu goda dewa itu mahasiswa sakan sepatu puja kalah Adinit mata kar ni kuara dana kan mata puji ni ati gaur ni wan dini hari tu nuansa. Lok sabda akhirnya anu kampawing itu saya dan darmi desa nak kan nu menemui pada nama sekar kota mata arah dana kan. Kita arah dana mang semudu ni pilih kan. Ingu berta ada ni dawase. Ini bagaimana udah sana dawar ratri dani udah sana dawar ratri gilam pesedan. Wasra puja usaha Sepirikan puja wadi wasin, tu puja awal awat tegak. Mahat bala mahat tan itu mahat besar sakti. Mungkin kau ni upas ke daruat parmi damak pel. Mungkin kau tu mau buddha rajin di mana ni kalayan mitjan wan si itu dia tu nama mana wan tak itu itu was nama lebih was tapi aku pun satu kali tu pingan muka. Okay, tu mah tu le tu mah agis swami di ni tu le bauli sielu deh nata parmi damak bawat. Patiwa agla sadhu kadal pingan mudan karne wage tumage miya parlugi we dema piyo etul malagiya nyati indak samange ma mandiyata nandaniyata saha amge piya tumata tumi mi thiyelu denata me pingan mudan bewa ya dugatiya gino sugatida patinda thiyam denama me Gautam Buddha Rajya Utungama Mahani Vandam Hethu Vasa Namale Beva Kila Piyamama Sadhu Kadha Pingan Modan Karamin Adar Nimitha Daham Sakatcha Varamba Karamin Magin Pratnyakkala Dibuna Attatama Ariyatun Vahansa Divya Loka, Brahma Loka, Manusha Loka, Tirikan Loka, Preta Loka, Asura Loka Daha Nirekiya Lekak Nand Menetang muka demi kata abis itu. Yang bagi mangi pasni dilipat kulo tu bagi mangi hawa tisik taliak nenda kira. Kebetulan utara muka dikit tu bapak terung ngarang tu. Tiung tu ni, api mula awela ini. Kita nama. Ya, para mara tu dharma ikhna gatta da pas hita da ma Divya loka, Brahma loka, Tiri Sampreta, Asura Niraya kiya da Isek taliyak nahi kiya da Me ukkumutiye ni mano me vinyane tulai kiya da api Revati la inno api Anni revati ma Ni para mara tu dharma ikhna gatta na hai goho dene ketan inna
එතකොට අපි සාකච්ඡා කළ බැලුවොත් මේ මනුෂ්‍ය ලෝකේ නැද්ද? දැන් බලන්නකෝ තිරිසන් සත්තු ඉන්නේ. මේ වගේ මනුෂ්‍ය ලෝකේ අපිට පේනවා විවිධ හැඩතල සහිත මිනිස්සු ඉන්නවා. බල්ලු, කූසෝ, කොටියෝ, වල්හා, සිංහයා, මාල, ආව් මේ විවිධ ලොකු සතුන්, ඒ වගේ තුමි සතුන්, අපා දෙපා, සිව්පා, බවුපා සතුන් මනුෂ්‍ය ලෝකයේ තුල සබහ දහම තුල තියනවද නැද්ද? තියෙනවා. කවුරු හරි එකෙක් එහෙම නැහැ කිව්වොත් උත්තේජ දෘෂ්ටියට ඇදෙවට. දැන් අපි දන්න තාතුල් මහරජ කියන. තාවචින්තේ සුසිතේ යාමේ නිම්මාගමතේ පරමිංගිත වශවත්. දිව්‍යතල හයක් විශ්වය තුල තියනවද නැද්ද? හේතුපත්ත්‍ය තනුව තියෙනවා. මනුෂ්‍ය ලෝකේ තියෙනවා වගේම දිව්‍යතල හයක් බුදුහාමුදුරුවෝ ඉතා පැහැදිලි දේශනා කළා. මහානි පින් ඇත්තෝ ඊළඟ උපදින තැන් විඥාන පහළ වෙන තැන් ඔය කියන මනුෂ්‍ය ලෝකයක් දිව්‍යතල හය. චාතුර් මහරාජිකේ තාවපින්තේ තුතිතේ යාමේ නිම්මාගම්පිය පරිනිබ්බිත වතවර්ගේ කියලා. ඔව් අපි සන්ධි කාලදරව දැන් නැහැ කියලා තියෙනවා. පිරිකර පූජා කරන්න හොඳයි. අපි මේ පූජාවත් හැමෝම සාදු කරගෙන පින් අනුමෝදන් කරමු. සාධුකාරයක් අපි තේරුම් ගන්න ඕනේ. තම තමන් කරන කුසලයට අනුව මනුෂ්‍ය ලෝකයේද දිව්‍ය තල හයෙන් උතනකද කියන එක නිර්ණය වෙනවා චුති පටිසින්දක්ෂණය. ඒ වගේම රූපාවචර බ්‍රහ්ම ලෝක 16ක් ගැන බුදුහාමුදුරුවෝ කතා කරලා තියෙනවා. බ්‍රහ්ම පාරිසංජ බ්‍රහ්ම පුරোহিত මහා ප්‍රක්ත. ආභස්වරේ අපර්ණාභේ පරිත්‍රාභේ. අපර්ණ සුභේ සුභගි නරේ වේහප්පලේ සංසප්තේ වේහප්පලේ අවි අතපි සුදස්ස සුදෙගේ අගණිටගේ කියලා බ්‍රහ්ම ලෝක රූපාවචර බ්‍රහ්ම ලෝක 16ක්. ඇත්තට මේවා තියෙනවා පින් නෑ කියන්නේ පොර. හේතුපත්ත්‍යයට අනුව තියෙනවා. ඒ වගේම ආකාස සංඥායතන, විඤ්ඤායතන, අකින්චායතන, නේව සංඥාන, අසඤ්ඤායතන ආදී වශයෙන් අරූපාවචර බ්‍රහ්ම ලෝක හතරක් තියෙනවා. ඒ ආයෙ ධ්‍යානලාභීන් ගිහිල්ලා ඒ ධ්‍යානලාභීන්ගේ චුතියට එන ඉත්තේට අනුව ධ්‍යානෙට අනුව ගිහිල්ලා එහේ විඥාන පහළ වෙනවා. දැන් බොහෝ දෙනෙක් කතා කරන මේ ඔක්කොම තියෙන්නේ මනුෂ්‍ය ලෝකයේ කියලා. මුන්ට පිස්සු. പ്രേත ලෝකේ තියෙන්නේ, තිරිසන් ලෝකේ තියෙන්නේ, දිව්‍ය ලෝකේ තියෙන්නේ, මනුෂ්‍ය ලෝකේ තියෙන්නේ, බ්‍රහ්ම ලෝකේ තියෙන්නේ මේකේ ඇස්සේ කියලා කියනවා. අතරක් කිසිවක් අවබෝධයක් නැති ගොම් මෝඩ ගෝත්‍රික මිනිස්සු මේ වගේ දේශනා කරනවා කියන්නේ. ලෝතුරු බුදුවරු කියන්නේ දා පැහැදිලිව දේශනා කරනවා පිනේ මහිමය සුගතියයි කියලා. පවේ මහිමය අකුසලය දුගතියයි කියලා. බොරු කේලං ඉස් වචන, පරුස වචන, ප්‍රාණඝාත, අදත්තා දාන, කාම මිත්‍යාචාරය, අවිද්‍යා ව්‍යාපාද, මිත්‍යා දෘෂ්ටි කියන දස අකුසලියෝ. ඔබට සතර අපායට විඥාන පහළ වෙන්නට උපකාර වෙනවා. යෝගිම දාන සීල භාවනා, නික්කම්ම, පත්‍ති දාන, පත්තානුමෝදනා, ධම්ම දේශනා, ධම්ම ශ්‍රවණය සහ යහපත් ක්‍රියා කටයුතු කිරීම සුගතියට යන්නට අත්වැලක් කියන බුදුහාමුදුරුවෝ දේශනා කළා තියෙනවා.
සීලය ඉතාමත් පැහැදිලි දේශනා කරනවා. මහණි සීලේ ආනිසංස සුගතිය කියනවා. දානේ ආනිසංස ගැන කතා කළ දක්ෂින විභංග සූත්‍රයේ ඉතාමත් පැහැදිලි දේශනා කරනවා. මහණි දාන දුන්නම බෞභෝග සම්පත්. ආයුෂය වර්ණය බලය සැපය සම්පත සහ පටිමහන එන ප්‍රඥාව කියන ආනිසංස ගැන කතා කළා කියලා. එතකොට බලන්න මේ අවිද්‍යා භූමිය තුල මනුෂ්‍ය ලෝකයක් තියෙනවා. දිව්‍ය ලෝකයක් තියෙනවා. බ්‍රහ්ම ලෝකයක් තියෙනවා. ප්‍රේත අසුර නිරේ කියන තිස්සෙක් තලයේම තියෙන මේ ප්‍රති දුගති භූමි හේතු ප්‍රත්‍යයන්ට අනුව ලෝක පවතිනවා. දැන් මනුෂ්‍ය ලෝකේ පවතින්නේ. දැන් මනුෂ්‍යෝ ඔබ දැකලා තියෙනවනේ කොච්චර සත්තු ඉන්නද මේ මනුෂ්‍ය ලෝකේ. දැන් තිරිසන් ලෝකෙත් මේකෙම තියෙනවා. එතකොට බලන්න අපි නිවන නැහැ කියනවා නම් කොයිතරම් අදමයෝද කොයිතරම් ගෝත්‍රිකද කොයිතරම් මෝඩද. මං දැක්කා එක්තරා දේශකවරෙක් ටීවී එකේ කියනවා මේ ඔය කියන රට ලෝක කොහෙවත් නැහැ ඔය ගුරු ඔය වැඩක් නැහැ ඔක්කොම තියෙන විඥානය කියලා. විඥානය කියන්නේ සිත තුළ තමයිද දිව්‍ය ලෝකේ තියෙන්නේ බ්‍රහ්ම ලෝකේ තියෙන්නේ මනුෂ්‍ය ලෝකේ තියෙන්නේ ප්‍රේත ලෝකේ තියෙන්නේ ඔය විඥානය කියන සිත තුළයි කියලා මොට්ට අදාස්මිෂ්ඨ ගෝත්‍රික දේශකවරු මේක දේශනා කරනවා. විශේෂයෙන් හාමුදුරුවරු මම දැකලා මේ අයට කිසිම අවබෝධයක් නැහැ. එයා යන්නේ කොයිද මල්ලේ පොල්. ඉතින් පින්වතුනි හේතුඵල න්‍යාය ධර්මයේ විශ්වය තුළ ක්‍රියාත්මක වෙලා ලෝක නිර්මාණය වෙලා තියෙන්නේ. ඔබ දන්නවා දිව්‍ය ලෝකේ සුධර්මාදාන ස්වභාවය. පොයට බණ කියන තැනක්. ශක්‍ර දෙවියෝ තෙතෙන්ට වඩිනවා. ඒකේ නන්දන වියන කියලා අපි අහලා සුචිස් දේව ලෝකේ ගැන අපි කතා කරලා තියෙනවා. බුදුහාමුදුරු බෝස් මහබෝසත්වයා එහි ඉඳලා මෙහෙට ආවා කියලා තුද වෙලා. මෙයා බොරු නෙමෙයි මේ ඔක්කොම ඇත්ත. ඔබ පව් කරපුවම අපාගත වෙනවා කියන එක බොරු නෙමෙයි ඇත්ත. ඔබගේ අවසාන චුත සිතට අකුසලයක් ආපුවම ඔබ දුගති භූමිය උපදිනවා කියලා කියන එක විඥාන පහළ වෙනවා කියන එක බොරු නෙමෙයි ඇත්ත. මම ඒව නැහැ කියන්නේ. පින් කුසල් කරලා ඔබට මහා කුසල් රැස් කරගත්තම අවසාන චුත්තසිතට කුසල සිතක් ආවොත් ඔබ ගිහිල්ලා ඔය කියන දිව්‍ය ලෝතල හතෙන් එකක උපදිනවා කියන එක බොරු නෙමෙයි ඇත්ත. මේවා මේ පොඩ්ඩක් ඔය පරමාර්ථ ධර්මයේ හැමෙන් අල්ලගත්තම ඒ ඔක්කොම තියෙන්නේ සිත තුළ විඥානීය තුළ තියෙන්නේ කියන තැනට කොටු වෙනවා. විඥානවාදී ඉන්න අපි කියන යාට. ඇත්තට මේ ලෝකේ මනුෂ්‍යත්වය කියන හරි වැදගත් දෙයක් වෙනවා. මනුෂ්‍යෙක් වෙලා උපදින්නේ කොහොම කාලෙකින් නේද? ඒ මනුෂ්‍යයාට පුළුවා එක්ක වාහනේ උඩට හරවන්න යටට යවන්න. අට තින් කුසල් දහම් සිසේ මතක් කරන්නේ අපි දාන සීල භාවනා කරලා යට ඉහළ භූමි වලට යන්න පුළුවන්. විඥාන පහල කරන්න පුළුවන්. ඔයගේ බොරු කේලං ඉස්වචන පරසවචන ප්‍රාණඝාත අදත්තා දාන කාම මිත්‍යාචාරය අවිද්‍යාව ව්‍යාපද මිත්‍යා දෘෂ්ටි කියන දස කුසලයේ කරලා දුගති භූමියේ විඥාන පහල කරගන්නත් පුළුවන්. ඒ වගේම ඔවුන්ට පුළුවන් මනුෂ්‍යයා කියන සත්‍යයට අවිද්‍යා භූමිය නිදහසල රහත් වෙන්නත් පුළුවන්. නැවත නූපදින්න කටයුතු කරගන්නත් පුළුවන්. ඒසබ බුදුරජාණන්ගේ දුර්ලභ පංච මනුෂ්‍යත්තම් දුර්ලභ පංච දේවත්තම් දුර්ලභ පංච බ්‍රහ්මත්තම් කිව්වේ නේද? අඩුව පොරෝගෙන නිවන් දකින්න පුළුවන් කාලේ. තමන්ට පින් දහම් කරගෙන ඒවා තමන්ට පාරමී දමක් කරගෙන
තමන්ගේ ආර්යයන් වහන්සේ සමග අර්ධ ලක්ෂයේ බැඳගෙන සතර කතර ඉතර කරගන්න තියෙන එකම ආත්මේ මේකයි. පින්වතුනි ලෝකේ හිරහඳ පහ යන්නේ හේතුපත්‍ය දාන්නේ. මනුෂ්‍ය ලෝකේ දිව්‍ය ලෝකයේ බ්‍රහ්ම ලෝක තල පිහිටන්නේ හේතුඵල න්‍යාය ධර්මයටයි. ඔබට මට උනාවට නෙමෙයි. ඉහි ඵලයන් නිහි විදිහට සැකසෙනවා. සුලංග වැස්ස පස් ජල ගිනි සුලං කියන සතර මහා භූතයන් ඵලණය වීමෙන් තමයි විශ්ව නිර්මාණය වෙලා තියෙන්නේ. ඒක හේතුඵල ඒක හේතුඵල න්‍යාය ධර්මයක්. මේ විදියෙම දිව්‍ය තල තියෙනවා. සුරාසුරයෝ ඉන්න ඔය චතුර්මහරාජිකයන් පස්සේ විශ්වය තුළ ඉහළට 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 ඔය තල හත අය තියෙනවා. ඊට හතියට බ්‍රහ්ම තල තියෙනවා. ඊට හතියට අරූපාවචර තල තියෙනවා. පහළට යන්නට ඔය නිරය කියන එක ඔබ දන්නවා ඉතින් දිගට තියෙනවානේ. ඉතින් සම්ප්‍රේත අසුරණය වෙයි. ඉතින් බුදුහාමුදුරු අපිට පෙන්වලා දුන්නේ වැදගත් දෙයක් මොකක්ද? මේ දෝලණය වෙන 31 තලයේ කරක් ගහන්න එපා. බලා මේවෙන් සදාටම නිදහස් වෙන ක්‍රමයක්. අසුරු ගහන තැන කාලයක්වත් මම 31 තල භවයේ වර්ණා නොකරමි. වහ වහම මේ භවයෙන් නිදහස් වීමට කටයුතු කරන්න යැයි බුදුවරු දේශනා කළා. ඒ බුද්ධ බුදුහාමරංගේ සැවැහැම පුත්‍රයා වෙන මාත් අද ඔබට ඒකමයි දේශනා කරන්නේ. බුද්ධ පුත්‍රයෝ කියලා අද හොර පුත්‍රයෝ ඉන්න ඕන තරම් මේ සිවුරු දාගෙනත් ඉන්නව නැති අයත් ඉන්නවා. උන්ට මේ ධර්මයේ තේරෙන්නේ නැහැ බින්දුවක්. ඒ පුද්ගලයෝ කියන්නේ මේ ලෝක නැහැ. දිව්‍ය ලෝකයක් නැහැ. බ්‍රහ්ම ලෝකයක් නැහැ. ඉතින් මනුෂ්‍ය ලෝකිකුත් නැති වෙන්න බෑ. නේද? තිස්සෙක් තලයේ තියෙන ඉඳන කිව්වේ බුදුහාමුදුරුවෝ. තා පැහැදිලිව දේශනා කළේ පින. පවකින් දෙකින් මෙන්න මේම දෝලණය වෙන 31 තලයක් තියෙනවා. ඒකෙන් නිදහස් වෙන්න කියලා. ඔබට දැන් පැහැදිලි වෙන්නට ඕන දෙනාටම මේ 31 තලය එක් තලයේ නැහැ නෙමෙයි. 31 තලයෙන් නිදහස් වෙන්නයි කිව්වේ. ඒ කියන්නේ 31 තලයක් නැහැ කියලා බුදුහාමුදුරු කොහෙවත් කියන්නේ. බුදුහාමුදුරු මේ 31 තලයේ වර්ණානුකලමි. කාම භව, රූප භව, අරූප භව තුන් භවම වර්ණානුකලමි. නැහැ කියලා කියන්නේ. එතකොට කොහොමද අපි මේ 31 භවයෙන් නිදහස් වෙන්නේ කියන එක තමයි රහත් ඵලය කියන්නේ. ඒ කියන්නේ මේ 31 තලයේ කොතනකවත් චුති පටිසන්ධික්ෂණයේදී ඔබට නැවත විඥාන සකස් නොවන ක්‍රමය තමයි නැති ජාති පුනම් භව පුනර්භවයකට යන්නේ නැහැ. ඒකෙන් අදහස් කරන 31 තලයක් නෑ, මනුෂ්‍ය ලෝකයක් නෑ, දිව්‍ය ලෝකයක් නෑ, බ්‍රහ්ම ලෝකයක් නෑ, තිරිසන් ප්‍රේතාසුර නිරය නෑ කියන එක නෙමෙයි. මේ ගොම් පරමාර්ථ දේශනා කරන ගෝත්‍රික අධර්මිෂ්ඨ මිනිස්සුන්ට මේක තේරෙන්නේ නැති නිසා කියනවා මේ ඔක්කොම තියෙන හිතේ කියලා. ඉතින්වත් දරුවනි, මම ඔබට අද මේ දේශනාව කෙටියෙන් කියන්නම්. මේකේ නිදහස් වෙන්න බලන්න. අපි දකින්න ඕනේ කොහොමද? 31 තලයේ තියෙනවා. ඉනට පවට ආනුව ගිහිලා ඒ සත්‍ය විඥානක සත්තුන් ඒ විඥාන ගිහිලා බෑ ගන්නවා. විඥානෙ ගො. ඒ ගිහිලා පහළ වෙනවා.
අපි දකින්න ඕනේ ඔබ ඔබට පේන ඔබට හැයෙන ඔබට දැනෙන ඔබට දැනගන්න ඔබ හඳුනා ගන්න ලෝකය මොකද්ද කියලා විතරයි. තිස්සෙක් තලය මනුෂ්‍ය දිව්‍ය බ්‍රහ්ම තිරිසන් ප්‍රේත අසුර කියන මේ තිස්සෙක් තලය නැතුවා නෙමෙයි තියෙනවා. හැබැයි මේ තිස්සෙක් තලයද ඔබ භාවිතා කරන්නේ අසුර කරන්නේ. ඔබට දිව්‍ය ලෝක කියලා ඔබ නිවැරදිව ඇසුරු කරනවා කියලා දැක්කොත් අපිට පේනවා දිව්‍ය ලෝක චාතුර්මහරජිකේ සාවසින්දි සුසේ යාමේ නිම්මාරම්මතිය කියන මේ දිව්‍යතල හයම සංඥාහයක් කියලා ඔබ දකින්නවා. එතකොට ඔබ ගනුදෙනු කරන්නේ සැබවින්ම තියෙන භෞතික ලෝකයේ තියෙන දිව්‍ය ලෝකම් හයද එහෙම නැත්නම් ඔබගේ හිතේ තුල තියෙන මා සංඥාමය දිව්‍ය ලෝක හයත් එක්ක ඔබ ගනුදෙනු කරන්නේ. ඒ කියන්නේ එහින් අදහස් කියන්නේ අරව නැහැ කියන එක නෙමෙයි. ඒවත් තියෙනවා. නමුත් ඔබ ඇසුරු කරන්නේ භෞතික ලෝකයේ තියෙනව නෙමෙයි. හිත තුළ තියෙන සංඥාමය දිව්‍ය ලෝකය. සංඥාමය මනුෂ්‍ය ලෝකය. සංඥාමය තිරිසන් ප්‍රේත අසුර නෙවෙයි. ඒතර ඔබට කවදාවත් භෞතික ලෝකයේ තියෙන දිව්‍යතල මනුෂ්‍ය ලෝකයේ තිරිසන් ප්‍රේත අසුර නෙවෙයි බ්‍රහ්ම ලෝකයේ කියන එක ඔබට භෞතික ලෝකේ ඔබ ස්පර්ශ කළා නැහැ. ඔබ හිතලත් නැහැ. ඔබ ඉගෙන කතා කරලා තියෙන්නේ එහෙනම් මේ තියෙනවා නෙමෙයි. මේ ලෝකේ බුදුහාමුදුරුවෝ කියන්නේ මේ භෞතික ලෝකේ නෑ නෙමෙයි. භෞතික ලෝකේ තියෙනවා. හැබැයි උඹ ගනුදෙනු කරන ලෝකය භෞතික ලෝකේ නෙමෙයි කියලා දකින්න කියලා කිව්වා. එතකොට ඔබ උතනකවත් රැවටෙන්න එපා භෞතික ලෝකේ නෑ කියන තැනට. ඔබ ඔබ දක්ෂ වෙන්න මේ පැනවීමක් කරන්නේ. ඒ පැනවීම කරන්නේ විඥානය තුළින්. ඒ විඥානය තුළ තියෙනවද කියලා බලන්න දිව්‍ය ලෝක බ්‍රහ්ම ලෝක මනුස්ස දිව්‍ය පෙරේතාසුර නිගය කියන එක. ඒතර නැහැ. එහෙනම් ඔබ මේ රැවටිලා තියෙන්නේ මේ මිරුපු ටිකකට ඔබ ස්පර්ශ කරනවා කියලා ඔබ දකින්නවා. එතන මිරුපු ටිකක් ඔබ ඇසුරු කරනවා. හැබැයි ඔබ ඇසුරු කරන්නේ ඔබ හිතන් ඉන්නේ ඇත්තටම භෞතික ලෝකේ ඇසුරු කරනවා කියලා. ඒක වැරදි. මේ වැරද්ද නිවැරදි කරගත්ත නම් වැඩේ වලයි. නෑ කියන එක නෙමෙයි මෙතන කියන්නේ. ඒ නිසාම ඔබ අවිද්‍යාසහගත චින්තනය නිසා පුණ්‍ය අපුඤ්ඤාණෙන් අපි සංකාර නිසා යුතිපටි සංදික්ෂණයේදී නැවත පුනර්භවයක් ලබනවා. ඒ ඔබ දැක්කොත් මේ භෞතික ලෝකයේ සබහදහම තුළ පවතිනාට මම ඇසුරු කරන ලෝක මේ සබහදහම තුළ නෑ. මම ඇසුරු කරන ලෝක තියෙන්නේ විඥානය තුළ සංඥා ටිකක් හැටියට කියලා ඔබ දැක්කොත් අන්න සංඥාව කියන්නේ මිරිගුවක් කියලා බොරුවක් කියලා ඔබ දැක්කොත් ඔබ ඇසුරු කරපු ලෝකයවත් ඔබවත් තවත් කෙනෙක්වත් තවත් විශ්වයක්වත් ඔබට හමු නොවන තැනයි පරම ශුන්‍යතාවයට බවට පත් වෙනවා කියලා කියන්නේ. මම ප්‍රාර්ථනා කරන මයි ගෞරවනීය දරුවන්ට මනාව අවබෝධයට පත් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් පතර නීමිත දහම් සාකච්ඡාව මේ මාවට දයාද මේ උත්තරදී ධර්ම දේශනාවේ දායකත්වය මගේ ගෞරවනීය උපාසකතුමා මහර්ගම ජගත් ගෞරවනීය උපාසකතුමා. මේ මහර්ගම ජගත් ගෞරවනීය උපාසකතුමා ගැන අපි කතා කළොත් එතුමා සාසනික කටයුතු වල බොහෝ ඉහළින් ඉන්න සැබෑම ආර්ය ශ්‍රාවකයෙක්. එතුමා අපගේ හරි පඤ්ඤා චින්තස්මි නිර්මාණය කළ දාසිත අප සමග අත්වලක්සේ බැඳින අපිත් එක බොහෝ උපකාර කළා. ඒ වගේම ධර්ම දානමේ පුණ්‍යක සෑම මාසයක 22 වෙනිදාට එතුමා බාර අරන් තිනවා අඛණ්ඩව පවතින 23 වෙනිදා. ඉතින් එතුමාගේ විශේෂ අපි මතක් කරන එතුමා ඇතුළේ එතුමාගේ පවුලෙන් සියලුම සුජීව සතන් අයද මේ මහත් පාරමිතාවක් කියලා. එතුමා ඇතුළේ සමස්ත තමන්ගේ ඥාති හිතවතුන් ඔක්කොටම පාරමිතාවක් වේවා. හැම දෙනාම පුණ්‍ය වෙන්නේ සම්සෙන්ට හේතුව මාසනාම ලැබේවා සාදුකාර ලිපින් අනුමුදක්. ඒ වගේම එතුමාගේ මිය පරලෝකයේ දෙමව්පියෝ අම්මලා තාත්තලා ඒ වගේම නැන්දිනිය මාමන්දේ ඒ වගේම මේ ඇතුළු තව බොහෝ මළගිය ඥාතීන්ට ඔබත් මගේත් අපේ හැමදෙනාගේ මළගිය ඥාතීන්ට මේ පින් අනුමෝදන් වීමෙන්
දුගති කියන සුඛිත දපත් වෙනවා හේම දනාවම දුකුන් නිවෙනින් සැනසෙන්න හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරගන්න. ඒ වගේම පින්වත් ඇත්තනි අපේ මාර්ගම ජගත් ගෞණ්‍ය උපාසක කුමාගේ ඔබත් මගේ අපේ සම්දනා සුඛී වතන අමල දාතර දරු සහෝදර ඥාති දොන් ස්වාමි කීලි ස්වාමි පුසාදි වශයෙන් මනුෂ්‍ය දිව්‍ය ප්‍රඥාවෙන් සම්පේත ආශ්‍රමනි වේකේ. ඉසික් කලේමි සත්‍යයන් මේ පින්පෙත් අනුමෝදන් වේවා යැයි දුකුන් නිවෙනින් සැනසෙන්න පාරමී දමක් වේවා කියලා සාදු ප්‍රාර්ථනා කරන කොට කරා. ඔගේ අපාතේ යම් චවඩක් අසාධාරණයක් කළ යම් සත්‍ය දුක දිනන නම් එයාට සුඛිතට පත් වෙන්න අපේ සම්දනා දුක නිවෙනින් සැනසෙන්න හේතු වාසනාම වේවා කියලා සාදු ප්‍රාර්ථනා කරා. හොඳයි නා දවසේ මෙතන මගේ ධර්ම ශ්‍රවණි ගෞරවණීය දරුවන්ට අන්තර්ජාලයේ ඔස්සේ ධර්ම ශ්‍රවණි කරන ගෞරවණීය දරුවන්ට ධර්මයට කෙටි පණිවිඩයෙන් ධර්මයේ ශක්තිමත් කරන මගේ සියලුම ගෞරවණීය දරුවන්ට අනන්ත සත්‍යපත් දවසෙත් මෙහි මොහොත ප්‍රයස් කරගත්තා සියලු පුණ්‍යාංශ සංකාර ධර්මයක වීමේ කැටවීමේ ඉන්ද කීලයක් දෙවි මහා මේගිය බදු මහා ප්‍රඥා අවබෝධ පත්තර දනාව නිවෙනින් සැනසෙට හේතු වාසනාම් ලැබේවාග සාදු කටු පිංගම් ලබනවා. අපි ඒ දවසේ මේ වංශඳුරු ගැඹුරු දහමක් ශ්‍රවණය කිරීමේ වාග්ය උදා වේවා. දරක් මේ හැමදාම කායික මානසික උපත් බාරි දු නිරෝගී බාහිරපත් වේවා දනාම නිවෙනින් ජන සේවාව කරන පාර්ථමත හැමෝටම සම්මා සම්සරණයි.